Welcome to CK Vlogs. දැන් මම හිටියේ මෙතන ට්‍රිප් එකක් ගිහින්. හැබැයි ඊට පස්සේ මාතර දින කන්සර්ට් එකකට මෙහෙම දුර කතර බලාගෙන ගියා. බලන ලස්සන ලොකේෂන් එකේ මේ කොත්තු බීට් පාටි. කලින් සැරේ බැරි වෙච්ච නිසා මේ සැරේ ආපු ගම මේ තරි කෝක් බෝතලේ බදාගත්තා. රස්නේ. රස්නේ. ඉතියා. අපි ආවා. මාතර මෙහි මොනරු ඉන්නා. මොනරු. මොනරස්. A few moments later. කමලරද මාතරයි. ඔයා මාතරෙන්නේ මාවල. කොහොමද බලන්න? පුරාටම රියල් සවුන්ඩ් සීන් අපි ගත ෆන්නිකෝ ගලන්ට වෙන්නේ seconds later. එදා උදේ වැලි පැන වැච දෙය පෙන්වන්න අමතකුණානේ. ඔයාව බලන්න යන්නේ හිටම මාතර. ඔයා ඉන්නෝනේ එතන. එතකොට තමයි අපි යන්නේ. Dance band. Good luck for the show. Thank you. 6 and a half hours later. මාතර.